සානක Wi-Fi හිච්චවයි වට කරගෙන හෙන පම්පෝරියක් ගහනවා. ඔයාට කියන්න බබා ඒ කාලේ අනගාරික ධර්මපාලතුමා බෝඩ් එකක් ගහගෙන තියෙනවා ගම මස් නොකනු කියලා. ජාතික වීරයෝ. ඇත්තද? මෙතන කියව කියව ඉන්නේ. අර රට යන වැඩේ බලන්න බාප්පලා යනවා කිව්වේ අද නේද? තාත්තා මේ ඒ අස්සේ රට යන්න කතා කරනවා. තාත්තා දන්නවද සරදියල්? සරදියල්? කවුද සරදියල්? අර හන්දිය ළඟදී බාබර් සාප්පුව දැම්මේ? ඈ? හරි ලස්සනයි. Very good. නෑ නෑ සූර සරදියල්. ආ. උඹ මොකද හිනා වෙන්නේ? මට බෑ තාත්තේ අපි මුතුන් මිත්තෝ මේ වගේ දිවි හිමියෙන් සටන් කරලා ආරක්ෂා කරලා දීපු රටක් දාලා යන්න. මං ඒ අදහස ඇතැරියා. මම තීරණය කළා ඉස්සරහ කඩ කෑල්ල සුද්ධ කරලා ආයි කඩේ පටන් ගන්න. උඹට යකෝ එක තීරණයක ඉන්න බෑනේ කවදාවත්. මම තීරණය කරලා ඉවරයි. මම අර බඩු ගේන ලොරි දෙක තුනකටත් කතා කරලා තියෙන්නේ. තාත්තා දන්නේ නැතිනේ පුරන් අප්පුව? අර පරංගි එක්ක මුල්ලේරියා සටනට ගියේ. ඈ? නෑ නෑ අර එළවලු ලොරිය පදින මාමා. මම මිනිහටත් කිව්වා හෙට ඉඳන් මගේ කඩේට එළවලු දාන්න කියලා. අද උදේ බබා ලට්ට ලොට්ට ටික පොඩ්ඩක් අස් කරලා දවල් වෙන පොඩ්ඩක් හෝදලා දානවා. මං ගේ කෑල්ලත් තාත්තා ඒ ගමන් පොඩ්ඩක් හෝදලා දාන්න. අද ගෙවල් හෝදන්නේ? අද සිකුරාදනේ. අයියෝ තාත්තේ ඕවා මේ කිසි පදනමක් නැති කතා. මේ වගේ වැදගත් වැඩක් පටන් ගන්නකොට ඔය වගේ මෝඩ කතා කියන්න එපා. ඇයි සිකුරාදට ගෙවල් හෝදන්න හොඳ නැද්ද? ඇයි අනේ ඔයා අහලා නැද්ද අඟහරුවාදා සිකුරාදා දවස්වල ගෙවල් හෝදන්න හොඳ නෑ කියලා? මිථ්‍යා විශ්වාසනේ කිසි පදනමක් නෑ. නෑ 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 නෙවෙයි ඕවා මේ කිසි තේරුමක් නැති කතා තාත්තේ. හූනෙක් චුච්චුක් ගියාවොත් යන්න හොඳ නෑලු. පොල් කිච්චෙක් දැක්කොත් අසුබයිලු. වෙන එකක් තියා අපේ තාත්තා තාම කොණ්ඩේ යනවට ගාන්න අර සීයාගේ පරණ තෙලක්. කියන එක පොඩ්ඩක් අහපන්කෝ. ඕකට අර සැටිනි බොටල් එකක් ගත්තා නම් දවසට බිංදු 5යි දාන්න ඕන. බිංදුත් 600ක් තියෙනවා මාස 3 පාවිච්චි කරන්න පුළුවන්. මම ඇඟවත හෝදන් එන්න. රට යවන්න කතාව. ඒ වුණාට තියෙන හෙන හනමිටි අදහස්. කවුරු ඔළුවට දාපුවද මන් දන්නේ නෑ. අනේ මන්ද ඔය තාම විශ්වාස කරන්නේ නෑ. ඇත්තටම තාත්තේ පොල් කිච්ච දැක්කම අසුබයිද? මොන බොරුද ළමයෝ? කවුද ඔය විශ්වාස කරන්නේ? ඉතින් එහෙනම් සිකුරාදට ගෙවල් හෝදන්න හොඳ නෑ කිව්වේ? මගේ මේ ෆෝන් එකට වෝටර් බෝඩ් එකේ මැසේජ් එකක් ආවා. අද උදේ 8 ඉඳන් ෂෙඩියුල් වෝටර් කට් එකක් තියෙනවා කියලා. වතුර කපනවලු. හරියට වතුර තියෙනවද? ඊ මේකේ වතුර නෑ වතුරනේ. මේ ළඟ පාත ලිඳක් නැද්ද? උඹ දන්නවද ගොඩ බණ්ඩා? මොකද ඇත්තේ? ගොන් ගාලේ ගොඩ බණ්ඩ කියන්නේ නෑ යකෝ ගොඩ බණ්ඩ කියන්නේ අල්ලපු ගෙදර මිනිහා. එහෙම ඉඳක් තියෙනවා පලයන් කියලා නාගෙන වරේ. ආ ඉතිහාසෙම දන්නවා මූ අල්ලපු ගෙදර මිනිහාගේ නම දන්නේ. ඔන්න ඔය සැටිනි බෝතලේ බිංදු පහක් දාපන් කියලා මට. කොණ්ඩේ යන්න බලපාන ප්‍රධාන හේතුවක් වෙන ඇල්ෆා රිඩක්ටේස් එන්සයිම් එක බ්ලොක් කරන්න පුළුවන් සංඝටකයක් සහිත සොලියුෂන් එකක් තමයි සැටිනි කියන්නේ. මේ ප්‍රොඩක්ට් එක හැදිලා තියෙන්නේ කොළඹ යුනිවර්සිටි එකෙන් තව දුරටත් වැඩි දියුණු කරපු ට්‍රැඩිෂනල් ෆෝමියුලා එකක් යූස් කරගෙන. කස්ටමර් සැටිස්ෆැක්ෂන් එක 90%ක්ම තියෙනවා කියන්නේ. ඉතින් අරගෙනම බලන්න.